ආයුබෝවන් අපේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මේ වගේ රසවත්ම ආහාර පහසුවෙන් නිවසේදීම හදන හැටි ඉගෙන ගන්න මේ වීඩියෝ එක පහළ තියෙන subscribe button එකයි ඊට එහා පැත්තේ තියෙන පුංචි සීනුවයි ඔබලා අපේ channel එකට එකතු වෙන්න. අද අපි රසම රස උම්බලකඩ වඩේ හදන්නයි යන්නේ. අපි බලමු ඒකට මොනවද ඕනේ කරන්න කියලා. විනාඩි 20ක් පොඟව ගත්ත කඩල පරිප්පු ග්‍රෑම් 200ක්, රතු ලූණු ගෙඩි කීපයක්, අමු මිරිස්, උම්බලකඩ, කරපිංචා, කෑලි මිරිස්, ඒ වගේම ලුණු කුඩු. මේ තමයි අවශ්‍ය ද්‍රව්‍ය ටික. මුලින්ම අපි කරන්න ඕනේ කඩල පරිප්පු අඹර ගන්න එක. මම මෙතනදී බ්ලෙන්ඩර් එක පාවිච්චි කළා. ඕගොල්ලන්ට බ්ලෙන්ඩ් එකක් නැත්තම් මිරිස් ගලේ වුණත් අඹර ගන්න පුළුවන්. මේ විදිහට ගොඩාක් පිටි ගතියෙන්නේ නැති වෙන්න ඇටත් ඉතුරු වෙන විදිහට අඹර ගන්නව නම් වඩාත්ම හොඳයි. ඊට පස්සේ අපි රතු ලූණු, කරපිංචා, අමු මිරිස් සිහින්න ලියා ගන්න ඕනේ. උම්බලකඩ වඩේක තවත් රසවත් වෙනවා මේ විදිහට අපි හැමදේම එකතු කරගන්න නිසා. ඊළඟට මම අඹරගත්ත කඩල පරිප්පු එකට ලියාගත්ත රතු ලූණු, කරපිංචා, අමු මිරිස්, කෑලි මිරිස් මේ ඔක්කොම දේවල් එකතු කරගන්නවා. මේ ටික එකතු කරගත්තට පස්සේ අපි රසපදම හැටියට ලුණු කුඩු එකතු කරගන්නත් ඕනේ. මම මෙතනදී ලුණු කුඩු ස්වල්පයක් එකතු කරනවා. ඕගොල්ලන්ට අවශ්‍ය නම් පස්සේ වුණත් ආයෙ එකතු කරන්න පුළුවන්. ඊළඟට වැදගත්ම දේ තමයි උම්බලකඩ. මම මෙතනදී පොඩි උම්බලකඩ කෑලි තමයි අරගත්තේ. ඕගොල්ලන්ට ටිකක් ලොකු උම්බලකඩ වුණත් අරගන්න පුළුවන්. දැන් මං හැන්දක් යොදාගෙන මේ ඔක්කොම ටික කලවම් කරගන්නවා. ඕගොල්ලන්ට අතින් උනත් කලවම් කරගන්න පුළුවන්. මම දැන් වීඩියෝ එක ටිකක් වේගෙන් දාලා පෙන්නන්නම්. එතකොට ඕගොල්ලන් බලන්නකෝ කොයි විදිහටද මේක මිශ්‍ර කරාම එන්නේ කියලා. මේ විදිහට තමයි අපේ මිශ්‍රණය එන්නේ. ඊළඟට මම මේ ටිකෙන් උම්බලකඩ වඩේ හදාගන්නයි යන්නේ. මං මේ උම්බලකඩ වඩේකේ හැඩේ ගන්න විදිහ ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේ විදිහට අතට ටිකක් අරගෙන ඒක දිග අතට මේ විදිහට තද කරගන්න ඕනේ. ඕගොල්ලන් කඩේ තියෙන උම්බලකඩ වඩේ දැකලා තියෙනව නේද? ඒවා දිගයි, ඒ වගේම පොඩි. මෙන්න මේ වගේ. ඉතින් මගේ මිශ්‍රණයෙන් මම ඔක්කොම උම්බලකඩ වඩේ මේ විදිහට හදාගත්තා. ඊළඟට අපි තෙල් ටික රත් වෙනකොට උම්බලකඩ වඩේ ටික දාලා මෙන්න මේ විදිහට බැද ගන්න ඕනේ. මේ විදිහට රන්වන් පාටට බැදගත්ත රසම රස උම්බලකඩ වඩේ තමයි මේ තියෙන්නේ. නිවාඩු වෙලාවකදී හරි තේ බොන වෙලාවකදී හරි ඕගොල්ලොන්ටත් පහසුවෙන්ම හදලා රස විඳින්න පුළුවන්. ඔබත් නිවසේදීම මේ වගේ රසවත්ම ආහාර හදනවා වගේම අපේ වීඩියෝස් වලට ලයික් කරන්නත්, කමෙන්ට් කරන්නත්, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.